අවුරුදු 19 කොල්ලෝ 20 21. අඬලා කියනවා ඇවිල්ලා මොනවද? හාමුදුරුවනේ මේ බණ ටික එළියෙන් අහන්න තිබ්බනා. මිනිස්සු කඩු කිනිසි අරගෙන ඇවිල්ලා තියෙනවා ළඟට. ළඟින් තියලා කියනවා ඔය දකුණේ පැත්තේ මනුස්සයෙක් අදටත් හිරේ යන්නේ නැතුව ඉන්නේ හාමුදුරුවෝ හින්දා කියලා. ඒ ගෙදර පහන තියෙන තැන මගේ ෆොටෝ එකක් ගහලා කත්නෝරුවේ හාමුදුරුවන්ට පින් සිද්ධ වේවා කියලා. ඇයි? ඒ මනුස්සයා කියනවා ළමයා වඩා ගන්න හාමුදුරුවෝ හින්දා. ගෑනු දරුවෝ එක්ක ඉන්නේ හාමුදුරුවෝ හින්දා. පුදුම ඉවසීමක් හාමුදුරුවනේ දැන් තියෙන්නේ. වෙනද කඩේකට ගිහිල්ලා බඩුවක් ඉල්ලන පමාවෙන් දුන්න නැත්තම් අඬ දබර කරපු මම දැන් පුදුම හික්මීමක්, පුදුම නිමිච්චකම තේරුම් ගත්තලු මේකේ අවුරුදු 700-800ක් ජීවත් වෙන්නේ නෑ කියලා. ඔච්චරයි. මේ බොහෝම කෙටි කාලයක් ඉන්න වෙලාවේ වචනකින්වත් කිසි කෙනෙකුගේ හිතක් නම් රිද්දන්න එපා..